sizes ටික ඔක්කොම දෙන්න බලාපොරොත්තු වෙනවා. මේක ගොඩක් සරලයි. ඔයාලට ස්වයං ක්‍රියාවක් විදිහට මේක කරන්න පුළුවන්. ඒත් එකම ගෙදර පාවිච්චියට කරන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා මුල සිටම. බලන්න මේකට මදුරු දෙල් කැමි රෙද්ද ඕන වෙනවා. මේක ගොඩක් ගාන අඩුයි. සාමාන්‍යයෙන් සිල්ලර මිල වෙන්නේ රුපියල් 55ක් වගේ තමයි මීටරයක් වෙන්නේ. ඉතින් තොග මිලීට වැඩි ගොඩක් ගාන අඩුවට ගන්න පුළුවන්. පළල වර්ගවල එක එක සයිස් එකෙන් තියෙනවා. ගොඩක් ලොකුම පළලක් ගත්තා නම් හරි. එතකොට ඔයාලට මේක කපා ගන්න ලේසි. ඒත් එකම මේ වගේ රින් එකක් ඕන වෙනවා. ඒත් එක්කම මේක මම හදලා තියාගත්ත මම ඔයාලට අද පෙන්නන්න ඕන net එකේ සයිස් එකට මේ වගේ බටයක් ඕන වෙනවා. ඉතින් මේ බට සාමාන්‍ය හાર્ඩ්වෙයාර් වලින් ගන්න පුළුවන් ඔයාලට. ගොඩක් වියදම අඩුවෙන් යන එකක් තමයි මේ මදුරු දෙල් නිෂ්පාදනය කියන්නේ. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඩබල් බෙඩ් එකේ net එකකට නම් සාමාන්‍යයෙන් අවශ්‍ය වෙනවා රෙදි මීටර 10මාරක් 11ක් වගේ. ඒ අනුව සයිස් ප්‍රමාණයට ටික ටික වෙනස් වෙගෙන යනවා. ඉතින් මම මේක මේ විදිහට තමයි අපි බ්ලොක් එකක් හදාගන්න. මේක ටිකක් අපහසුයි කපා ගන්න. මොකද අර රෙද්ද ගොඩක් හසුරවන්න අමාරු නිසා. නමුත් ඔයාලට ටිකක් මේක පුරුදු වෙනකොට ලේසි වෙයි. අපි මේකේ මම බ්ලොක් එකක් ඔයගලන්ට හදලා ලේසියට පෙන්නනවා. දැන් මම මේකේ ඩබල් බෙඩ් එකේ සයිස් එකට තමයි මම මේකේ මේ වගේ කොටස් 4ක් ඕන වෙන්නේ. ඉතින් ඔයාලට පහසුයි මේක කොලයක් සමා වෙන කොලයක් අරගෙන මෙහෙම දෙකට නමලා ඔයාලට මේ පැත්තේ නම් මෙන්න මෙතන ඉඳන් මේකේ උස ගන්න අඟල් 100ක් හරි 105ක් හරි අඟල් 100ක් හෝ 105ක් උස ගන්න මේක නමලා තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තට අඟල් 11මාරක් මේ පැත්තට අඟල් 38ක් අරගෙන තමයි මම මේ හැඩය ඇඳලා තියෙන්නේ. එතකොට මේකෙන් කොටස් 4ක් ඕන වෙනවා මගේ ඩබල් බෙඩ් එකේ ප්‍රමාණයට net එක මහ ගන්න. එතකොට මේ වගේ කොටස් 4ක් ඕන වෙනවා. ඒත් එක්කම ඊට පස්සේ ඕන වෙනවා අඟල් 27ක විස්කම්බයක් තියෙන රවුමක්. මේක හදාගන්න ලේසි. අඟල් 30ක විතර දිග පළල කොලයක් අරගෙන මෙහෙම හතරට නමලා එතකොට පළලයි දිගයි ඔක්කොම අඟල් 30ක් වගේ එකක් අරගෙන කොලයක් අරගෙන මෙහෙම හතරට නමලා මේ පැත්තට ලකුණු කරන්න 13මාරක් මෙතන ඉඳන් මෙහෙට 13මාරයි ඊට පස්සේ මේක වටේටම 13මාරක් ඇඳගත්තට පස්සේ අපිට මේක රවුම කපා ගන්න පුළුවන්. එතකොට මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ අඟල් 27ක් දිග අඟල් 2ක් පළල පටි 2ක් ඕන වෙනවා අපිට මේ කොටසට සම්බන්ධ කරලා මහන්න ඕන වෙන කොටසක්. ඒත් එකම අපි අපේ බට ගැට ගහ ගන්න ඕන වෙනවා. දිග අඟල් 12ක් හරි 13ක් හරි එක වැඩි වුණාට කමක් නැහැ. අඟල් 1මාරක් වගේ පළල පටි 8ක්. ඒ ටික තමයි ඕන වෙන්නේ. ඒ සයිස් එකට ඔයාලට කපා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට තමයි මේ ටික තියෙන්නේ. මේ රින් එක වෙනුවට අපිට පටියක්ම භාවිතා කරන්නත් පුළුවන්. මේ රින් එක භාවිතා කරන්නත් පුළුවන්. මේ බටේ දිග මම අරන් තියෙන අඟල් 90ක්. 90ක බටේ තමයි මේක මම හදාගෙන තියෙන්නේ. ඒත් එක්කම මේක අඟල් භාගේ පළල බටේ. ඊට පස්සේ මේකේ අඟල් 2ක විතර දිග තවත් පොඩි බට කෑල්ලකුත් උනේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක ජොයින් කරන්න. ඉතින් හાર્ඩ්වෙයාර් එකේ අවශ්‍ය සියලුම බඩු තියෙනවා. මේක ගලවන්න විදිහටත් ජොයින් කරන්න පුළුවන්. නැත්නම් මේක අපිට ස්ථීරවම ජොයින් කරගන්නත් පුළුවන්. අපි බලමු මේක මහගන්නේ කොහොමද කියලා. මම කරන්න මම මේ අඟල් 27ක් පළල පටියක් ගත්තා. මෙන්න මේක මෙහෙම නමලා මේ විදිහට මෙතන තිබ්ලා මෙහෙම මැහුමක් ගන්න. ඊට පස්සේ මේ කොටසත් මෙහෙම තියලා මැද රවුමේ මැහුමක් ගහ ගන්න. ඒක තමයි අපි මුලින්ම කරගන්න ඕනේ. මේ ටික මේ විදිහට මහ ගන්න. ඉතින් මාගේ මෙන්න මේ කොටසත් ඔක්කොම මම කපලා තියෙන්නේ ඩියුරෝ රෙද්දකින්. ඔයාලට පොප්ලින් එකකින් උනත් කපන්න පුළුවන්. පොප්ලින් එකකට වඩා හොඳයි මේක ඩියුරෝ රෙදි කෑල්ලකින් කපා ගත්තා නම් අපේ කියන්නේ මෙන්න මේ අපි ඉස්සෙල්ලා පටි අල්ලගත්ත රවුම මම මේ විදිහට පටි හතර සම්බන්ධ කරලා මහලා තියෙනවා. ඊට පස්සේ මම මේ රින් එක සම්බන්ධ කරන්නේ මෙන්න මෙහෙම මෙතන මෙහෙම තියලා මහ ගන්න තියෙන උතනින් මැහුමක් දාලා ඊට පස්සේ මේ රින් එක මේක ඇතුලෙන් දාලා ඊට පස්සේ මේක නමලා මෙහෙට අපි තව මැහුමක් සම්බන්ධ කරලා ගහ ගන්න තියෙන්නේ. ඊට පස්සේ බලමු අපි ඊළඟ කොටස් ටික මෙන්න මේ විදිහට තමයි මේක සම්බන්ධ වෙන්නේ. මේ විදිහට තමයි අල්ලලා තියෙන්නේ. ඊට පස්සේ අපි අර කොටස් 4 සම්බන්ධ කරලා මූට්ටු කරගෙන යන්නේ. ඕලොක් මැෂින් එකක් තියෙනවා නම් මේක එකවරම ඕලොක් කරලාම දාගන්න පුළුවන්. net එකේ කොටස් 4 සම්බන්ධ කරලා මහ ගන්න මේක ලොකු දෙයක් කරන්න නැහැ.
අපි දැන් සාමාන්‍යයෙන් කෑලි 4 කෑලි 6 සාය මූට්ටු කරනවා වගේ මේ කෑලි 4ම මූට්ටු කරගන්න ඉස්සෙල්ලා ඊට පස්සේ අපි බලමු කරන්නේ මොකක්ද කියලා. බලන්න මම මේක එකවරම ඕලොක් කරලා මහ ගන්නත් පුළුවන් ඕගලන්ට. මම අර විදිහට මහලා පෙන්න විදිහට මහ ගන්නත් පුළුවන්. ඊට පස්සේ යට කොටසේ කියන්නේ බට රවුම දාන පැත්තේම අනිත් පැත්තේ මේ විදිහට ඕලොක් කරලාම දාන්න නැත්නම් චූටි වාටියක් මහ ගන්න පුළුවන්. අන්න මම මේක අර අඟල් 12ක් හරි 13ක් හරි අඟල් එකමාරක් පල්ලට කපන්න කිව්ව පටිය මෙහෙම දිගට මූට්ටු කරලා මේක මම දෙකට කපලා තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් මේක අර මහගත්ත රවුමට සම්බන්ධ කරලා මහන්න යන්නේ. net කොටස කෑලි 4 මූට්ටු කරගත්තට පස්සේ මෙහෙම තියන්නේ. දැන් මේක ඇත්තට මේ කන පිට පැත්ත. මේ වලට පේනවා කන පිට පැත්ත කියලා. කන පිට පැත්ත මේක රින් එක උඩට හිටිනවනේ හොඳ පැත්ත නම් කන පිට පැත්ත මේක. ඊට පස්සේ අපි මේක මෙන්න මේ කපාගත්ත පටි දෙක එකක් මේ පැත්තට තියෙනවා. කන පිට පැත්තටමයි මේ පැත්තට මෙහෙම තියෙනවා. මේ වලට පේනවා මේ මූට්ටුව තියෙන වලක් කරපිකි මූට්ටුව මේ පැත්තට. අනිත් එක මේ පැත්තට තියලා ඒ විදිහට අපි මූට්ටු කරගෙන යන්න තියෙන කෑලි 8ක් තියෙනවා. සමානව මේ ඒක තිය එක දිගටම අර කොටසත් එක්ක සම්බන්ධ කරගෙනම මහගෙන ගියා නම් ලේසිය වලක් කරන්නත් පුළුවන් මහන්නත් පුළුවන් වටේට තියලා මහගෙන යන්න. ඊට පස්සේ බලමු අපි මේක බටේ කියන්නේ රවුම දාගන්නේ කොහොමද කියලා මේකට. මේක ලේසි අපිට මේක බටේ හදාගත්තට පස්සේ මේ පටි වලින් මේක දැන් කන පිට පැත්ත තියෙන්නේ මේකේ රවුම කන පිට පැත්ත net එකේ කන පිට පැත්ත අපිට මේක මෙහෙම සම්බන්ධ කරලා ගෙට ටිකක් දාන්නයි තියෙන්නේ. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මේක අපි අනිත් පැත්ත හරවලා බලමු අපි මහපු මදුරු දෙල කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අද මම කියලා දුන්න පාඩම ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒත් එක්ක මගේ වීඩියෝ එක ඔයාලට කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්කම වීඩියෝ එක බලන්න යාළුවන්ට ෂෙයා කරන්න. තවත් මෙවැනිම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.